हाई गाइस अलुत टेकरने एकमतने एनआई टेक सिंगल यूट्यूब चैनल कटे वाला सेम दिन है आई बवन किले पीली करना अदब हम में वीडियो इंगे ना भी जनरेटर बाविता करना इट ऐतन जनरेटर गाने इतांगे ना इट जनरेटर जनरेटर पीली बाद गड़ा किस्तर होए ना इट हम खत्ता करना था विशेष मत्ता करने जनरेटर पीली बाद मुकाद्दे में जनरेटर किया ने मनोवाकी जनरेटर बाविता है ना मनोवाकी जनरेटर तिये ना बाद जनरेटर भावित इंधन वर्ग मनुवादे जनरेटर विद्युत उत्पादन यंत्र मैं जनरेटर मुखद सिद्धुआने मुखद कार मैं जनरेटर वेन्न कुमाको बलशक्ति ना कुमाको इंधन उपयोग मैं एसी करंट बड़ पात लेकिन अभी भावित मेन करंट बड़ पात करना वाल दीन एक जनरेटर वर्ग तीन एक पेट्रोल जनरेटर डीजल जनरेटर गैस जनरेटर इवे सूर्य पैनल जनरेटर एक सोलर पैनल जनरेटर मेरी एक जनरेटर वर्ग अभी भावित मम्मी की अना पेट्रोल जनरेटर पेट्रोल जनरेटर यालवे वर्ग दीन एक टू स्टोक फोर स्टोक मेरी विनस टू स्टोक भावित टू स्टोक विनसम टू स्टोक यूज करें टू स्टोक एंजिम इतापोटी मेके मेक पेट्रोल सामग टू स्टोक पेट्रोल एंजिम क्रियात्मक सदा पेट्रोल यूज करना पेट्रोल भाविता करना पेट्रोल वितरक मन में भाविता कर पेट्रोल सामगम ट्वीट की ऑयल वर्ग कलवंकल मेम पेट्रोल एंजिम पड़ना क्रियात्मक वगेम अनी एंजिम एक फोर स्टोक एंजिम पेट्रोल फोर स्टोक एंजिम की वर्ग कुत्तीके पेट्रोल सामग्री ट्वीट कलवंकरे तन पेट्रोल विरा पेट्रोल उतम एक क्रियात्मक मेम एंजिम वर्ग दासीवासी तीनवा इत कल इत सापेक्ष अड़ी वेदम वैडी सापेक्ष मेम मेके स्टार्ट कर मेम एंजिम पड़ना तीयने टू स्टोक एंजिम पड़ना तीन अभी अदीमेन अदीमेन तम मेक पड़ना इवागेम फोर स्टोक एंजिम स्वयंक्रिय स्टार्ट क्रीम हकी बिनावा मेदी वास्ती बिनावा इट बस टू स्टोक एंजिम इतम विशाल कार्यक्षम यूज करना भावित अपीट हकी फोर स्टोक एंजिम अपीट विशाल कार्यक्षम भावित हकी मम इलाकना डीजल एंजिम का डीजल जनरेटर का डीजल जनरेटर डीजल जनरेटर भावित इंधन वर्ग डीजल एंजिम भावित डीजल की इंधन वर्ग मेहि वासीवासी गुड़ीनवा वासीतम मैं कालपयात मिता वेडी वीदम इता अडुई मे मेम एंजिमेद स्वयंक्रिय पणनंगीम सह अदीमेन अदीमेन क्रियात्मक दिवर्गेम मेम एंजिम मेम जनरेटर पवतीनवा इटवासियालोने डीजल जनरेटर लुकुकार क्रीम हेकेवती ओ विशेष पेट्रोल जनरेटर डीजल जनरेटर वाले विशाल कार किरीम हकिया बहुत ही बेनवा इतोट हेमनीसा डीजल इंजिम गुडा मिनसुंगत्र प्रसिद्ध है हेमकने में भावित गणित भावित हेम भावित करणित डीजल इंजिम निशा डीजल जनरेटर निशा मेहि वेदमिता एवं कालपयात्म इता एजी एक वासी बेनवा इलांट मम कथाकना सॉरी गैस जनरेटर का गैस जनरेटर मुकदमे गैस जनरेटर का गैस जनरेटर मुकद भावित इंधन वर्ग गैस जनरेटर का मेक लंका विता बहुत यूज भावित मेक भावित पिटरट प्रदेश वाले मेम मेह इंधन वर्ग मेम जनरेटर क्रियात्मक भावित गैस की अमुद्रव्य मेह वासी मुनोद आवासी मुनोद यालुगोने मेके वीधम इता वेडी इवागेम वीधम इता वेडी वगे समगम मेहि कार्यक्षमता इता वेडी एमनिसा लंका मे इता भावितावेन्ने मेक भावितावेन्ने पिटरकेन प्रदेश वल इवागेम अनि जनरेटर एमकद्द सूर्य पैनल जनरेटर
මේකත් මොකද්ද ඔයාලා දැකලා තියෙනවද ඔයාලා දැකලා නැහැ මේ ජෙනරේටර් තමයි යාළුවනේ මේකත් තියෙන්නේ ලංකාව වැඩිපුර භාවිත කරන්නේ නැහැ මේකත් භාවිත වෙන්නේ අධික උෂ්ණ රටවල් වල ඒ කියන්නේ අධික සෙල්සියස් එක වැඩි රටවල් වල මේක භාවිත වෙන්නේ මේකෙත් වාසී අවාසී මේකත් යාළුවනේ මිලින් වෙළඳ මිලින් ඉතාමත් වැඩි වෙළඳ පොළ ඉතාමත් වැඩි එන්ජින් ජෙනරේටර් වර්ගයක් මේකෙත් කාර්යක්ෂමතා ඉතා වැඩි ඉතා වැඩි මේක භාවිතා කරන්නේ පිටරටවල ප්‍රදේශවල ඒ කියන්නේ උෂ්ණ අධික උෂ්ණ උෂ්ණත්වය අධික ප්‍රදේශවල තමයි නැත්නම් රටවල තමයි මේක භාවිතා වෙන්නේ මේදී එක එක ජෙනරේටර් වර්ග අපි භාවිතා කරනවා මං හිතනවා ඔයාලට ජෙනරේටර් පිළිබඳ මොකක් හරි අයිඩියාවක් එන්නේ නැති කියලා ඔයාලා මොකක් මොන වගේ ජෙනරේටරද මිලදී ගන්න ඕනේ මේ ජෙනරේටර් මගේ කාර්ය ඔයාලා හිතාගෙන ඉන්න කාර්ය ඉටුවේද යන කරුණු පිළිබඳව මම ඔයාලට දැන් කියන්නම් ජෙනරේටරයක් මිලදී ගැනීමේදී අපි වෙළඳ පොළෙන් මිලදී ගන්න විට සැලකිය යුතු කරුණු ඒ වගේම ඔයාගේ කාර්යයට ගැළපෙන විදිහේ ජෙනරේටර් තෝරගන්න කොහොමද යන කරුණු පිළිබඳව මුලින්ම යාළුවනේ මම කියන්නම් ඔයා මෙම ජෙනරේටර් යොදාගන්නේ ඔයාගේ ගෙදරට වෙන්න පුළුවන් නැත්නම් ඔයා වැඩ කරන ස්ථාන වෙන්න පුළුවන් නැත්නම් වෙනත් කාර්යයක් සඳහා වෙන්න පුළුවන් මේ දේ සලකලා තමයි යාළුවනේ අපි ජෙනරේටරක් මිලදී ගන්න ඕනේ ජෙනරේටරක් මිලදී ගන්න කලින් පොඩි කැල්කියුලේටරයක් ගන්න ඕනේ ඒ කියන්නේ ඔයා මේ ජෙනරේටර් මිලදී කරන වාගේ නිවසර නම් නිවසේ කොච්චර බල් ප්‍රමාණයක් දැල්වෙනවද කොච්චර ෆෑන් එහෙම නැත්නම් ලැප් වලකට ලැප් යූස් කරනවාද පිජ්ජක් යූස් කරනවාද මේ එක එක ඇප්ලයන්සස් වලට තියෙනවා වොට් ප්‍රමාණයක් ඔයාලට පේනවා එක එක ඇප්ලයන්සස් වලට එක එක වොට් ප්‍රමාණයක් තියෙනවා මෙන්න මේ වොට් ප්‍රමාණය කැල්කියුලේට් කරලා තමයි අපි ගන්න ජෙනරේටර් තීරණය කරන්නේ මේ වගේ වොට් ප්‍රමාණයක් යනවා අම්මගේ ගෙදරට එතකොට මට ගන්න ඕන මේ වගේ වොට් ප්‍රමාණයක් තියෙන ජෙනරේටරයක් අපි කැල්කියුලේට් කරන ප්‍රමාණය වඩා වැඩි ප්‍රමාණයක් තියෙන ජෙනරේටර් තමයි ගන්න ඕනේ. ඒකට වාසියක් තමයි යන්නේ. එහෙම ගත්තාම වාසියක් තමයි අපි තව මොකක් හරි අලුත් උපකරණයක්. එහෙම නැත්නම් අලුත් භාණ්ඩයක් ගෙනල්ලා නිවසේ ක්‍රියාත්මක කිරීම සඳහා මේ වගේ මෙම ජෙනරේටරෙම යූස් කරන්න පුළුවන්. නැත්නම් ඔයා කැල්කියුලේට් කරන ප්‍රමාණයට වොට් ප්‍රමාණයම ජෙනරේටර් ගෙනාවත් අපිට ඊට වඩා එහාට මුකුත් උපකරණ නැත්නම් භාණ්ඩ යූස් කරන්න හම්බෙන්නේ නැහැ. ඒ හින්දා අපි කැල්කියුලේට් කරන ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයක් තියෙන ජෙනරේටර් තමයි අපි ගන්න ඕනේ. මේ දේ ඉතාමත් සැලකිලිමත් වෙන්න ඕනේ අපි ජෙනරේටරක් මිලදී ගැනීමේදී. යාළුවනේ මම ඔයාලට දැන් කියලා දෙන්නම් අපි ජෙනරේටරක් මිලදී ගැනීමේදී අපි මොන වගේ ඔප්ෂන් තියෙන ජෙනරේටරද මිලදී ගන්න ඕනේ එක එක ජෙනරේටර වල එක එක ඔප්ෂන් වර්ග තියෙනවා මම මේකෙන් එක ඔප්ෂන් එකක් ගැන කියලා දෙන්නම් ඒ තමයි ඔටෝ ගවර්නර් කියන ඔප්ෂන් එක ඒ කියන්නේ මොකද්ද ඔටෝ ගවර්නර් කියන ඔප්ෂන් එක කියන්නේ ඔයාලා දැකලා තියෙනවා ජෙනරේටර් ක්‍රියාත්මක කරන අවස්ථාවක ජෙනරේටර් හිටු ගමන් ඔටෝම රේස් වෙනවා ආ ඔටෝ ගමන් ඒ රේස් එක අඩු වෙනවා මේක තමයි යන්නේ සරලවම ඔටෝ ගවර්නර් කියලා අපි හඳුන්වන්නේ මේකෙන් වාසිය තමයි යාළුවනේ අපිට අවශ්‍ය වෙන වෝල්ටියතාවය ඒ වෙලාවෙම අපිට මේව කරලා දෙනවා ඒ කියන්නේ ඒ වෙලාවෙම ජෙනරේටරෙන් අපිට උත්පාදනය කරලා දෙනවා ඔයාලා ගෙදර ලොකු විශාල මෝටරයක් යූස් කරනවා නම් යූස් කරන අවස්ථාවක මේ ජෙනරේටරේ ස්පීඩ් වැඩි වෙන්න පුළුවන් එතකොට එහෙම නැත්නම් මෝටරය ඕෆ් කරලා තියෙන අවස්ථාවක මේ ජෙනරේටර් ස්පීඩ් එක අඩු වෙන්න පුළුවන් මේ විදිහේ මේකට තමයි යන්නේ ඔටෝ ගවර්නර් කියන්නේ සමහර ජෙනරේටර් වල මේක තියෙනවා මේක හැම ජෙනරේටරෙම එනවා ඒත් පොඩි ජෙනරේටර් කියන්නේ වොට් ප්‍රමාණ අඩු ජෙනරේටර් වල මේක ආවත් මේක හරියටම ක්‍රියාත්මක වෙන්නේ නැහැ මේ ක්‍රියාත්මක වෙන්නේ විශාල ප්‍රමාණ ජෙනරේටර් වල විතරයි මේ ජෙනරේටර් මේ ඔප්ෂන් එක අපිට ඉතාමත් වැදගත් වෙනවා මේ ඔප්ෂන් එක සමහර ජෙනරේටර් වල වැඩ ගන්න නැති වෙනවා ඒ කියන්නේ රිපෙයාර් කරන එක කැඩෙනවා අපි ඒක අනිවාර්ය රිපෙයාර් ගන්න ඕනේ එහෙම කරේ නැත්නම් අපි භාවිත කරන උපකරණ අපිට අහිමි වෙන්න පුළුවන් ඒ කියන්නේ පිච්චෙන්න පුළුවන් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලගේ මේ වගේ ජෙනරේටර් තියෙනවා නම් මේ වගේ ඔප්ෂන් ජෙනරේටර් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේක රිපෙයාර් කරලා ආය යථා තත්ත්වයටපත් කරගන්න මේ ඔප්ෂන් එක අපිට ඉතාමත් වැදගත් වෙනවා ඊළඟට යාළුවනේ ඔයාලා දැකලා තියෙනවා සාමාන්‍ය ජෙනරේටර් වල සාමාන්‍ය වෝල්ටියතාවයක් තියෙනවා මීටරයක් තියෙනවා මේ මීටරෙත් අපිට ඉතාමත් වැදගත් වෙනවා ජෙනරේටර් ක්‍රියාත්මක කරන අවස්ථාවක ඒත් අපිට බලා ගන්න පුළුවන් කොච්චර වෝල්ටියතාවයක් දැන් නිපදවනවද
ඒ කාරණාව පිළිබඳව භාවිත කරන හැකියාව තියෙන්නේ. මේ සෑම දෙයක්ම ඔයාලා මේ වීඩියෝ එකෙන් දැනගත්තා. මම හිතනවා ඔයාලා හැමෝටම මේ වීඩියෝ එක දැක්කේ වෙන්නේ නැති කියලා. එහෙනම් යාළුවනේ ඔයාටත් මේ වීඩියෝ එක දැක්කේ නම් ලයික් එකක් දාන්න, තව කෙනෙක් දැක්කේ නම් ෂෙයා කරන්න, මොනවා හරි ගැටලුක ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙනම් යාළුවනේ අපි තවත් වීඩියෝ එකකින් මේ දේ හමු වෙමු. ඔයාලා තාම මගේ channel subscribe කරන්න නැත්නම් subscribe කරන්න. සුබ දවසක්.